Real7 අපේ YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට ඔයගොල්ලෝ බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දැකපු ගමන් ගොඩාක් කට්ටිය අඳුරන විදිහ ඒ වගේම ගොඩාක් කට්ටිය ආස කරන විදිහේ වාහනේ තමයි අද අපේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් නමින් Audi Q2 කියන මෙන්න මේ compact luxury crossover එකට ආවහම අපිට සාමාන්‍යයෙන් කතා කරන දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේ Real7 අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම මේ අපිට normal බලන්න පුළුවන් ඉන්න Japanese වාහන වේවා, European වාහන වේවා, අපිට දවසක ගන්න පුළුවන් වෙන වාහන වේවා, නොවන වාහන වේවා මේ හැම දෙයකම දේවල් ඕගොල්ලොත් එක්ක share කරගන්න තමයි අපේ channel එකෙන් හැමදෙස්සෙම try කරන්නේ. ඉතින් ඒ හින්දා තමයි අද ටිකක් European market එකේ අපිට entry level crossover එකක් විදිහට බලා ගන්න හම්බ වෙන මෙන්න මෙයා ගැන කතා කරන්න ඕනේ කියලා අපි decide කළා. මෙන්න මේ වීඩියෝ එක ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඉතින් මෙන්න මේ Audi Q2 කියන එකට ආවහම මෙයා මේ ලොකු history එකක් තියෙන වාහනයක් නෙමෙයි අතරම. ඉතින් මේ Audi කට්ටියගේ cars එහෙම නැත්නම් sedan වේවා, coupes වේවා මේ ඔක්කොම මේගොල්ලෝ A කියලා A series එකෙන් තමයි පටන් ගන්න. ඉතින් A1 ඊට පස්සේ A2 කියලා කා එකක් නැහැ. ඉතින් අපි ඉස්සරහට A3 එකක වීඩියෝ එකක් කරන්න ඉන්නවා. ඒකෙදි මම මේ A series එක ගැන කතා කරන්නේ. A1 to A8 වෙනකන් අපිට බලන්න පුළුවන්. ඒ වගේම SUV සහ crossovers වලට ආවම Q කියන එකෙන් පටන් ගන්න පුළුවන්. මේකේ Q1 එකක් අපිට හම්බෙන්නේ Q2 එකේ. නැත්තම් මෙන්න මෙයා තමයි අපිට entry level crossover එකක් විදිහට මෙන්න මේ Audi කියන German manufacturer එකෙන් ලබා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් Q2 වලින් ඉඳන් අපිට Q8 එක වෙනකම බලන්න පුළුවන්. ඒ වගේම Q3 Q4 කියන එක ලංකාවේ සෑහෙන අඩුයි කියන ඇත්තම නැති තරම්. ඒ වගේම මොකද ඒකත් ගොඩක් මේ Q2 වගේම අලුතින්ම ආපු විදිහට අපිට බලා ගන්න හම්බ වෙන විදිහේ වාහනයක්. ඊට අමතරව Q7 සහ Q8 උත් ලංකාවේ එකම එකක් ඩිප්ලොමැටික් ඒජන්ට් කෙනෙක් ගාව අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ entry level luxury crossover එකට ආවහම 2016 ඉඳන් 2022 විතර වෙනකන් වගේ තමයි මෙන්න මෙයාව බලා ගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ මේ Q2 ආයෙත් discontinue වෙනවා. ඒකට හේතුව මෙන්න මේ Q2 ගේ sales පැත්ත එච්චරම successful උනේ නැහැ කියලා තමයි Audi සමාගම කියන්නේ. ඒ වගේම ඒගොල්ලෝ ගොඩක්ම ටිකක් මිලට ප්‍රමාණයෙන් ලොකු සහ high end crossovers සහ SUVs වලට specialize වෙනවා කියලා තමයි මේගොල්ලෝ මෙන්න මේ Q2 කියන එක discontinue කරන්නේ. ඉතින් කොහොම හරි අපිට global market එක ගත්තොත් මෙන්න මේ Q2 එක නමතරව China වලට මොකක් හරි හේතුවක් හින්දා ගොඩාක් වාහනවල අපිට normal market එකේ බලා ගන්න හම්බ වෙන්නේ නැති. හැබැයි long wheel base එකක් Chinese market එකට යනවා. ඒ හින්දා Q8L කියලා ටිකක් වෙනස් මිඩර් ටිකක් දිග විදිහේ වාහනයක් Chinese market එකේදී බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට තවත් e-tron කියලා මෙයාගේ ඉලෙක්ට්‍රික් එකක් බලා ගන්න පුළුවන්. ඒකත් අපිට ලංකාවේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව ලංකාවේ ගොඩක් අපිට ඔටෝ සහ මැනුවල් 1 ලීටර් සහ 1.4 ලීටර් ඉතාමත් දුර්ලභ විදිහට 1.4 ලීටර් එන්ජින් එකක් තියෙන වාහනයක් සහ ගොඩක්ම commonly 1 ලීටර් Q2 කියන මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේකත් අද අපි ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ බලයලත් අලෙවි නියෝජිත වෙන drive one සමාගම through ලංකාවට import කරපු විදිහේ වාහනයක්. ඉතින් එතකොට මෙයාගේ සමහර දේවල් වෙනස් වෙනවා. ඒ වගේම normal grey market එකේ සහ company model එකේදී වෙනස් options අපිට හම්බ වෙනවා. ඉතින් අපි බලමු දවසක ඔයා මෙන්න මේ Audi Q2 කියන වාහනේ purchase කරනවා නම් ඔයා දැනගෙන ඉන්න ඕන දේවල් මොනවාද? ඒ වගේම මේ වාහනේද මේ budget එකට අනුව ඔයාට ගැලපෙන හොඳම වාහනය කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි අපි Real7 channel එකෙන් හැමතිස්සෙම ඔයගොල්ලෝට අරගෙන එන්න try කරන්නේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මේ වෙලාවේ බොහොම ආදරෙන් මතක් කරනවා Auto Partners Havelock car dealership එකේ. ඉතින් ඒගොල්ලෝ තමයි මෙන්න මේ වාහනේ අද අපිට ලබා දෙන්නේ. ඉතින් මේ වගේ වාහනේ වගේම low end mid end high end මේ ඕනම වාහනයක් හොඳ service එකක් එක්ක හොඳ price එකකට ඔයගොල්ලන්ට ගන්න පුළුවන් තවත් එක්ක නැත්නම් ඉතින් මම අනිවාර්යෙන් පල්ලෙහෙන් contact details සහ සීලුම් දේවල් ටික දාලා තියෙනවා. අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ ඊළඟ වාහනයට ඒගොල්ලන්ට call එකක් දෙන්න කියලා කියන ගමන් අපි අද වීඩියෝ එක පටන් ගමු. මේ ඔයගොල්ලෝගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන Real7 සමගින් මම නිපුල් දේමින්ද.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහන එන්ජින් බේක බලන්න හම්බෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට ලොකු ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඕවර්විව් මේ වාහන ගැන ඇත්තටම කතා කරන්නේ නැහැ. ඉතින් එන්ජින් බේකට ආවම මෙන්න මේ වගේ තරමකින් පොඩි එන්ජින් එකක් තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් අපිට 1 ලීටර් TFSI කියන මෙන්න මේ Audi ටෙක්නොලොජි එකත් එක්ක 3 සිලින්ඩර් ටර්බෝචාර්ජ් එන්ජින් එකක් තමයි ඇත්තටම කිව්වොත් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ කියන 3 සිලින්ඩර් එන්ජින් එකට ආවහම පොඩ්ඩක් ভাইබ්‍රේෂන් එක වැඩි. මම මෙතනට වාහනේ එන්ජින් එක ස්ටාර්ට් කරලා තියෙන වෙලාවට පොඩි ෂොට් එකක් දාන්නම්. මේ එතකොට ඕගොල්ලන්ට තේරෙයි ටිකක් සාමාන්‍ය යුරෝපියන් වාහන වල සාපේක්ෂව මේක එන්ජින් එකේ ভাইබ්‍රේෂන් එකක් තියෙනවා කියලා. හැබැයි end of the day මේක යුරෝපියන් වාහනයක්. ඒ හින්දා ඒක අපි ඇත්තටම වාහනේ ඇතුළට තේරෙන්නේ නැති විදිහට බොහොම ලස්සනට අපිට ඒක හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන 1 ලීටර් TFSI 3 සිලින්ඩර් ටර්බෝචාර්ජ්ඩ් එන්ජින් එකෙන් අපිට 116 horse power ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම 200 නිව්ටන් මීටර් ටෝක් එකක් 2500 to 4500 කියන එන්න ඒ RPM රේන්ජ් එක ඇතුළතදී බලා ගන්න පුළුවන්. ඉතින් 0 to 100 9.9 seconds වලින් රීච් වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 190 km/h top speed එකක් මේ වාහනේට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ drive train එකට આવොත් එම 3 cylinder engine එකක් ඉතින් අපිට ගොඩක් expect කරන්න බෑ. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඒකෙන් නිපදෙන බලය ඉස්සරහට රොදවල දාලා front wheel drive train එකක් අපිට හම්බෙන්නේ. ඊට අමතරව transmission එකට આવොත් එම අපිට 6 speed manual හෝ 7 speed S-tronic කියන Audi ලගේ තවත් ටෙක්නොලොජි එකක් එක තියෙන dual clutch transmission එකක් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම fuel consumption පිටතට આવොත් එහෙම සාමාන්‍යයෙන් urban areas එක නැත්තම් මේ කොළඹ වගේ නගරාසන්න ප්‍රදේශවල උපරිම 10ක් 12ක් සහ කොළඹින් පිට එහෙම නැත්තම් ටිකක් long distance කරනකොට 15 to 16 kilometers per liter වගේ හොඳම fuel consumption එකක් ලබා ගන්න පුළුවන් විදිහට තමයි මේ වාහනේ හම්බෙන්නේ. ඊට අමතරව 50 liter fuel tank එකක් petrol fuel tank එකක් අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මේ වාහනේ සර්විස් කරගන්න සාමාන්‍යයෙන් 50,000 විතර මුදලක් ගත කරන්න වෙනවා. සාමාන්‍ය ඩ්‍රයිවර් නැත්තම් මේගොල්ලෝගේ අලෙවිලත් නියෝජනය වගේ නම් සාමාන්‍ය රුපියල් 80000ක් විතර මුදලක් වගේ ගත කිරීමට සිදු වෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි බොහොම ලේසියෙන් performance ගැන කතා කරන් තියෙන. අපි එහෙමම වාහනේ exterior design එක ගැන දැන් කතා කරමු. ඉතින් වාහන exterior design එකට આવම අපිට Audi වාහනයකින් බලන්න පුළුවන් විදිහේ ඒ දේවල් ගොඩාක් ඒ විදිහටම සුපුරුදු විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් බොහොම ටිකක් අර crossover එකකට එක්ක සාපේක්ෂව බලද්දී එන හුරතල් cute look එකක් ඇත්තටම කිව්වොත් මෙන්න මේ entry level Q2 එකේ මෙන්න මේ luxury crossover එකෙන් අපිට හම්බෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ලොකු complicated designs ඇත්තටම අපිට එහෙම ලොකුවට කියලා බලාගෙන හම්බ වෙන්නේ Audi වාහනවල බලන්න පුළුවන් වෙන විදිහේ ඒ rings අතර ඒ ලොකු grill එක ඊට පස්සේ ටිකක් අර styling trims වගේ අපිට බලා ගන්න හම්බෙලා තියෙන fake vents ඒ වගේ දේවල් ඉතින් මේ වාහනේ බොහොම පහසුවෙන් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේක නම් functional vents විදිහට තමයි මෙන්න මේ ටික ක්‍රියා කරන්නේ සම්පූර්ණයෙන් ඒ air flow එක engine එක ඇතුළට ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට අමතරව lights වලට ආවම අපිට daytime running light එකක් මෙන්න මේ විදිහට හම්බ වෙනවා. ඊට අමතරව LED lights තමයි adaptive lens අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ Audi ටෙක්නොලොජි එක මෙන්න මේ වාහනේ front design එකට අවශ්‍ය වෙන විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව sensors අනිකුත් දේවලුත් අපිට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමම side view එකට ආවහම අර boxy crossover නැත්තම් මේ compact crossover කියන ඒ design එක අපිට බොහොම ලස්සනට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙයා මං කිව්වා වගේ company එකෙන් import කරපු S-line එක. ඉතින් ඒකට එනකොට මේගොල්ලෝගේ තියෙනවා interior එකට ගියාම කතා කරන්න virtual cockpit කියලා option එකක්. ඒ option එක ඇරෙන්න අනිකුත් ගොඩාක් අපිට මේ Q2 එකට ගන්න පුළුවන් වෙන luxury options features ඒ වගේ දේවල් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒක මේක S-line trim එක කියලා S-line සහ luxury trim කියන එක තමයි අපිට ගොඩාක්ම බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ කියන S-line badge එක මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ මාර ලස්සන wheel එක. ඉතින් මේක සාමාන්‍ය හැම Q2 එකටම හම්බෙන්නේ නැහැ. මේ company imported දේවල් තමයි මෙන්න මේ 19 inch alloy wheel එක හම්බ වෙන්නේ. ඉතින් normal වාහනවල අපිට 17 inch සහ 18 inch wheels තමයි බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මේකෙත් Audi Sport කියලා මෙන්න මේ S-line එකටම ගැලපෙන විදිහට මෙන්න මෙතනින් අපිට engrave කරලා තියෙනවා බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම වාහනේ turning circle එකට ආවම අපිට 11.1 meters වගේ turning circle එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම මම කිව්වා වගේ 19 inch wheels අපිට හම්බ වෙනවා. අපි වාහනේ drive කරනකොට බලමු කොච්චර දුරකට practically මේ වාහනේ අපිට normal පාර තොටේ ධාවනය කරන්න හැකියාවක් හම්බ වෙනවාද කියලා. ඉතින් එතනින් එහාට බොහොම සරල විදිහට තමයි අපිට හැමදේම බලාගෙන හම්බ වෙන්නේ. අපිට wing mirrors හම්බෙලා තියෙනවා, powered mirrors. ඉතින් ඒව බොහොම සාමාන්‍ය දේවල්. sunroof එකක් හම්බෙලා තියෙනවා, electric open කරන්න පුළුවන් වෙන විදිහේ panoramic sunroof එකක්. ඒත් එක්කම අපිට keyless entry හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට බොහොම ලේසියෙන් ඒක කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම door openings වලට ආවත් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ
හොඳ ඕපනින් එකකට යන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම ස්ලයින් කෆ් ප්ලේට්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඉන්ටීරියර් එකට ගියාම තව ඔප්ෂන්ස් කීපයක්ම තියෙනවා අපිට සාමාන්‍ය Q2 වල හම්බෙන්නේ නැති මේ වාහනේදී බලා ගන්න හම්බෙන. අපි මේ ඉන්ටීරියර් එකට ගියාම කතා කරමු. ඉතින් පිටිපස්සේ දොරවලුත් අපිට සාමාන්‍යයෙන් මේ වාහනයට ගැලපෙන විදියට හම්බෙලා තියෙනවා. ඉතින් එතකොට ටක් ගාලා අපිට මෙන්න මේ විදියට පිටිපස්සේ සීට්ස් වලට පවා එන්ටර් වීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ දැන් මේ වෙලාවේ ඉස්සරහ සීට් එක ගන්න පුළුවන් උඩරින් පිටිපස්සට අරගෙන තියෙන්නේ. ඉතින් ඒ වෙලත් සාමාන්‍යයෙන් මම 5.5 වගේ මගේ උස. ඉතින් එතකොට මම වගේ සාමාන්‍යයෙන් ඇවරේජ් උසක් තියෙන කෙනෙක්ට කිසි අපහසුතාවයකින් තොරව වාහනයට එන්ටර් වෙන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ quarter panel එකේ මෙන්න මේ වගේ grey metallic නිකන් අමුතු ඩිසයින් එකක් අපිට බලන්න පුළුවන්. මේකත් අර පුංචි වේරියන්ස් එක පුංචි ඩිසයින්ස් වෙනස් වෙන විදියට අපිට බලන්න පුළුවන්. ඊට අමතරව ෆියුල් කප් එක මෙන්න මෙතනින් මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි ෆ්‍රන්ට් සහ සයිඩ් view එක ගැන කතා කරන්න තියෙන්නේ. දැන් අපි වාහනේ රියර් ඩිසයින් එක ගැන කතා කරමු. ඉතින් රියර් ඩිසයින් එකට ආවහමත් අපිට අර ක්‍රොස්ஓවර් කියුට් ලුක් එක පිටිපස්සට ඒ විදිහටම කරන්න තියෙනවා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඉස්සරහා වගේම අපිට LED lights හම්බෙලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ sequential indicator lights එහෙම නැත්නම් signal lights. ඉතින් මෙන්න මේක ඇත්තටම මේ Audi කට්ටිය තමයි මුලින්ම introduce කරලා දුන්නේ. ඊට පස්සේ තමයි ගොඩාක් මේ අනිකුත් brand සහ after market ඒවලටත් අපිට දැන් අද කාලේ නම් ලේලන් බස් පවා බලා ගන්න පුළුවන් sequential signal lights තියෙන විදිහේ වාහන. හැබැයි ඉතින් කොහොම හරි ඔයක ඔරිජින් එකක් වෙන්නේ මේ Audi කට්ටියත් එක්ක තමයි. ඉතින් ඊට අමතරව අනිකුත් සෑම දෙයක්ම බොහොම ස්ටෑන්ඩඩ් විදිහට අපිට බලන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා මොන විදිහට ground clearance එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඊට අමතරව ටිකක් ඉන්ටරෙස්ටිං දෙයක් තියෙනවා මෙන්න මේ 30 TFSI කියන එක. ඉතින් මෙන්න මේ TFSI කියලා කියන්නේ මෙන්න මේ Audi කට්ටියගේ turbo fuel stratified injection නැත්නම් එන්න ඒ කියන මීනින් එක. ඉතින් මෙන්න මේ 30 කියන අගයට ආවහම මේගොල්ලෝ ඇත්තටම මේකෙන් පෙන්වන්න හදලා තියෙන එකේ දැන් අපි සාමාන්‍යයෙන් සමහර වාහනවල 2015ට කලින් වගේ BMW series එකේම ගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් 318 කියෝ නැත්නම් 316 කියලා කිව්වොත් එහෙම ඒක තියෙන 1.6 ලීටර් 318 කියලා කිව්වොත් ඒක 1.8 520D කියලා කිව්වොත් එහෙම 2 ලීටර් ඩීසල් අන්න ඒ වගේ. ඉතින් අන්න ඒ වගේම අර නම් කරන විදිහක තමයි මෙන්න මේ 30 ඊට පස්සේ මේකේ 35 40 45 ඒකේ උඩට යනවා. හැබැයි මේගොල්ලෝ ඒක නිකම් අර නම් එකක් විතරක් වෙන විදිහට විතර. මොකද මටත් ඕක තිබ්බ ලොකු ප්‍රශ්නයක්. ඒ හින්දා මමත් ඕක ගැන ටිකක් හොයලා බැලුවා. එතකොට තමයි මටත් තේරුනේ මේගොල්ලෝගේ මුලින් මේගොල්ලෝගෙත් හරියට performance spec එක මොකක් හරි එකක් එලියට එන විදිහට බැලලා තිනවා. හැබැයි මේ ඉස්සරහට එන්න ඒක පොඩ්ඩක් ඇත්තරම මේ අර නම් එකක් විතරක්ම වෙලා තියෙනවා කියලා තමයි අපිට කියන්න පුළුවන්. ඉන්නේ කොහොම හරි මේගොල්ලෝගේ අලුත් වාහන වලට එනකොට මේගොල්ලෝ මේක සම්පූර්ණයෙන් මයින් කරලා මෙන්න මේ කියන ටෙක්නොලොජි එක විතරක් මෙන්න මෙතන දාලා තියෙනවා. ඉතින් ඊට අමතරව Q2 කියලා බලන්න පුළුවන් අපිට සිංගල් එක්සොස්ට් එකක් තමයි පල්ලෙන් බලන්න පුළුවන්. ඊට අමතරව අපිට මෙන්න මේ වගේ power boot එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ power boot එක Audi Q2s වලට ආවම සෑහෙන rare option එකක්. මේකෙත් අපිට anniversary model කියලා ඇතුළේ සම්පූර්ණයෙන්ම red interior තියෙන එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේ ඒවාටියක් තියෙනවා. හැබැයි මේ standard normal Audi Q2s වලට ආවම මෙන්න මේ කියන power boot එක සෑහෙන rare option එකක්. ඒ වගේම වාහනේ වටිනාකම ගොඩක් වැඩි කරන්න පුළුවන් විදිහ option එකක් විදිහට මෙන්න මේ power boot එක අපිට බලන්න පුළුවන්. ඊට අමතරව normal convenient අපිට එදිනෙදා වැඩවලට අවශ්‍ය කරන විදිහේ හොඳ boot space එකක් අපිට හම්බෙලා තියෙනවා. I think අපිට 405 liters වගේ boot space එකක් මෙන්න මේ තියෙන විදිහට බලන්න පුළුවන්. ඊට අමතරව tethering hook සහ අනිකුත් normal දේවල් අපිට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් ඒක අපිට ඉස්සුවම medipack එක සහ spare wheel එක මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම සරලව ලොකු complicated මොකුත් නැහැ. බොහොම අපිට අර අවශ්‍ය කරන දේවල් ටික ඒ විදිහට හම්බෙලා තියෙන විදිහට මෙහි බොහොම ලස්සනින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට දැන් කතා කරන්න තියෙන්නේ වාහනේ ඉන්ටීරියර් ගැන. මගේ අතේ යතුරු තියෙනවා. අපි එහෙමම ඉන්ටීරියර් එකට පයිමු. හරි. ඉතින් දැන් අපි Q2 එකේ ඉන්ටීරියර් එකේ ඉන්නේ. ඉතින් අර මේකේ එන්ට්‍රි ලෙවල් කියලා නැහැ. සාමාන්‍යයෙන් මෙයාගේ ප්‍රයිස් එකත් එක්ක අර හයි එන්ඩ්ම නැත්තම් අපි සාමාන්‍යයෙන් ටිකක් ඔය දැන් මෙයාගේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මෙයාගෙන් සාමාන්‍යයෙන් තව මෙයාගේ ප්‍රයිස් එකෙන් භාගයකට වගේ එනකොට කට්ටිය කියලා වගේම නැති වුණාට සාමාන්‍යයෙන් අපිට ගොඩාක් මැටීරියල්ස් ටිකක් හොඳ මේ බිල්ටින් ක්වොලිටි එකක් තියෙන විදිහට අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ මේ ස්ක්‍රැචි ප්ලාස්ටික්සුත් නැතුවම නෙවෙයි ඒවත් තියෙනවා. මේ හැබැයි අපිට ගොඩාක් ඒවා අඩුවෙන් තමයි අතරම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපි වාහන ස්ටාර්ට් කරගමු. මෙන්න මෙතන අපිට එන්ජින් ස්ටාර්ට් ස්ටොප් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වාහනේ ස්ටාර්ට් කරගන්න තියෙන්නේ. ඉතින්
හරි ඉතින් දකුණු පැත්තෙන් දැන් කතා කරන්න පටන් ගන්න යමු. ඉතින් අර සුපුරුදු Audi වාහනයක අපිට බලාගෙන පුළුවන් වෙන විදිහේ ඒ ඉන්ටීරියර් එකම තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ පැත්තෙන් આવොත් එimhe normal විදිහට අපිට brush aluminium door handles හම්බෙලා තිනවා, grab handle එක හම්බෙලා තිනවා, power windows, power mirrors බොහොම සාමාන්‍ය දේවල්. ඊට අමතරව අපේ power boot එකටත් මෙන්න මෙතනින් shortcut එකක් මෙන්න මෙතනින් හම්බෙලා නැත්නම් button එකක් හම්බෙලා තිනවා. හැබැයි එකෙන් අපිට open කරගන්න විතරයි පුළුවන්, close කරගන්න බෑ. ඉතින් අපරාධේ එච්චර දෙයක් කරපු එකේ close කරන්න පුළුවන් වුණා නම් ඒක තවත් මාර්ම කන්වීනියන්ට් විදිහට බලන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය මේ වගේ වාහනයකට ගැලපෙන හොඳ කන්වීනියන්ට් ඩෝර් බින්ස් අතරමකවත් හම්බෙලා තිනවා. ටිකක් හොඳ වතුර බෝතලයක් සහ තව ලොකු දේවල් ටික සාමාන්‍ය වතුර බෝතල් දෙකක් වුණා සහ ලොකු බෝතලේ පොඩි බෝතලේ වගේ දාගන්න පුළුවන් වෙන විදිහට අපිට ඩෝර් බින්ස් හම්බෙලා තිනවා. ඒ වගේම තවත් කම්පැනි මොඩල් එකක අපිට බලන්න පුළුවන් දෙයක් තමයි සහ මේ S-line එකටයි ඔක්කොමවත් එක්ක Bang & Olufsen sound system එක මේකට හම්බෙලා දෙනවා. ඉතින් අර entry level crossover එකක් වුණාට වාහනයට අර ලක්ෂරි ෆීලින් එක ටිපිකල් Audi එක්ස්පීරියන්ස් එක මේ වාහනේ පදින එක්කනට දෙන්න පුළුවන් වෙන විදිහට හැමදේම බලන්න තියෙන හැම වාහනයකටම අපිට Bang & Olufsen හම්බෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ high spec cars වලට විතරයි Bang & Olufsen අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපේ light panel එකෙම නැත්නම් අපේ lights ටික control කරගන්න පුළුවන් ඒ panel එක තියෙනවා. ඊට අමතරව AC louvers හතරක් අපිට බලන්න පුළුවන්. AC louvers උත් අපිට මෙන්න මේ වගේ ටෙක් ස්පෝර්ටි විදිහට තියෙන. ඉතින් මේක විදිහට දාන්න පුළුවන්. හැබැයි අර අපිට මෙන්න මෙතනින් නෙමෙයි louvre එක open off කරගන්න තියෙන්නේ. ඒක අපිට මෙන්න මේක මෙන්න මේ විදිහට දෙපැත්ත ට්විස්ට් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට එයා ෆ්ලෝ එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපි මෙතනට આવතෙම අපිට මේ head up display එක මේ මොකොත් හම්බෙන්නේ නැහැ. අපිට S-line එකටම ගැලපෙන විදිය flat bottom steering wheel එකක් හම්බෙනවා. paddle shifters හම්බෙනවා. ඒත් එක්කම අනිකුත් levers ටික අපිට ඒ විදිහට බලන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ විදිහට අපිට ඉස්සරහ පස්සට සහ උඩට පල්ලෙහාට tilt කරන්න සහ telescopic adjustments උත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම seats වලට ආවහම අපිට සම්පූර්ණ fully leather seats තමයි හම්බ වෙන්නේ. හැබැයි අපිට ඉලෙක්ට්‍රික් සීට්ස් හෝ ඉලෙක්ට්‍රික් මෙමරි සීට්ස් මේ වාහනේදී බලා ගන්න හම්බ වෙන්නේ අපිට normal විදියට උඩට පල්ලෙහාට කරන්න සහ මෙන්න මෙතනින් අර සුපුරුදු knob එක තමයි තියෙන්නේ මෙහෙම එහාට මෙහාට කරගන්න. ඊට අමතරව තවත් මෙන්න මෙතන lever එකකින් ඉස්සරහට පස්සට කරගන්න තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් හැබැයි අපිට සෑහෙන හොඳ leg room එකක් හම්බෙලා තිනවා. සාමාන්‍යයෙන් හොඳ head room එකක් crossover එක මේ boxy shape එකට ගැලපෙන විදියට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම දකුණු පැත්තට එන්නම්. අපිට මෙන්න මේ විදියට අපේ Audi MMI නැත්නම් ඒගොල්ලොන්ගේ මල්ටිමීඩියා ඉන්ටර්ෆේස් කියන ඒගොල්ලොන්ගේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ සමහර වාහනවල අපිට මෙයාව ඩිසපියර් කරන්න නැත්නම් මෙයාව මෙහෙම සම්පූර්ණයෙන් පල්ලෙහාට ඇතුළට දාන්න පුළුවන්. මෙයාගේ අපිට ඒ ෆන්ක්ෂන් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට ටච් ඩිස්ප්ලේ එකක් නෙමෙයි හම්බෙන්නේ. මෙන්න මේ knob එකෙන් තමයි අපිට ඔක්කොම කරන්න තියෙන්නේ. මේකේ අපිට drive select එක අපිට මෙන්න මෙතනින් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අනිකුත් basic ගොඩක් වාහනවල බලා ගන්න පුළුවන් වෙන විදිහේ ඒ shortcuts ටික හරිම easily ඔයාලට ටග් ගාලා navigate කරන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපේ drive select එක මෙතන උනත් බලා ගන්න පුළුවන්. අපිට ටග් ගාලා එතනින් මොන එකටද යන්න ඕනේ කියලා බලන්න පුළුවන්. ඊට අමතරව idle stop එක ඊට පස්සේ auto park අපිට මේකට හම්බෙලා තියෙනවා. ඒත් එක්කම parking sensors ටික අපිට මෙන්න මේ විදිහට හම්බෙලා තියෙනවා reverse camera එකත් එක්කම. ඊට අමතරව අපිට on off button එක බලා ගන්න පුළුවන්. ඉතින් පල්ලෙහාට ආවම dual climate control AC panel එක බලා ගන්න පුළුවන්. දෙපැත්තට වෙනස් විදිහට කරගන්න පුළුවන්. හැබැයි common air flow එකක් තමයි අපිට වාහනෙන් හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව air flow එක distribute කරන විදිහත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් මෙතනට ආවහම අපිට අපේ cigarette holder එක බලන්න පුළුවන්. USB port එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ වතුර එකක් වුණත් බොන්න පුළුවන් විදියට මෙන්න මේ වගේ අයිටම් එකක් ඇත්තටම කිව්වොත් අපිට හම්බෙලා තිනවා. ඊට අමතරව තවත් කප් හෝල්ඩර්ස් දෙකක් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතනින් අපිට අපේ මීඩියා ප්ලේ එකේ වොලියුම් බටන් එක නැත්නම් ඒ ටික අපිට ඒ විදියට හම්බෙලා තිනවා. ස්ටාර්ට් ස්ටොප් බටන් එක හම්බෙලා තිනවා. ඊට පස්සේ මෙන්න මෙතනට ආවහම අපිට අපේ ගියර් ලීව් එක බලා ගන්න පුළුවන්. ඒකෙත් අර මම ඔයගොල්ලන්ට කිව්වා වගේ S-tronic කියලා බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම ලස්සනට මේ විදියට දාලා මෙන්න මේ පැත්තෙන් අපිට Triptronic විදියට හම්බ වෙලා තිනවා. ඊට අමතරව අපිට paddle shifters වලිනුත් ඒ ටික control කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ අපේ MMI එකේ තියෙන මේගොල්ලෝනේ shortcuts කීපයක් ඒක මෙහෙම උඩට කරාම කායකට ටග් ගලනවා. ඊට පස්සේ ඒක පල්ලෙහාට කරාම අපිට අපේ ටෙලිෆෝන් එක කනෙක්ට් කරගෙන තියෙනවා නම් ඒකට යන පුළුවන් රේඩියෝ සහ මීඩියා වලට shortcuts විදියට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ අපි normal මේක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ තියෙන brake auto hold එක, ඒ කියන්නේ ඔයගොල්ලෝ traffic එකේ ඉන්නවා නම් ඔයාට මේක ඔබලා brake එකෙන් කකුල ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් accelerator එක ඔබනකම් මෙයාට හැකියාවක්
තියෙනවා වාහනේ බ්‍රේක් එකේ තියාගෙන ඉන්න. ඊට අමතරව අපිට ඉලෙක්ට්‍රික් බ්‍රේක් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. තවත් ආම්රෙස්ට් එක එක්කම කම්පැනි වෙච්ච තවත් මේ වගේ ස්ටෝරේජ් එකක් තියෙනවා. USB port එකක් සහ auxiliary port එකක් එක්ක. ඉතින් ඒත් එක්කම ඕගොල්ලන්ට පේනවා මෙන්න මේකේ මේ පුරාටම තියෙන ටෙක්ස්චර් එක. ඉතින් මෙන්න මේ ටෙක්ස්චර් එක ජස්ට් ටෙක්ස්චර් එකක් නෙමෙයි. ඇත්තටම කිව්වොත් එයාගේ අර මාල් ලස්සන අමුතු ලුක් එකක් ඇවිල්ලා තියෙනවා වගේම මං ලයිට්ස් ඔන් කරොත් එහෙම ටක් ගාලා ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මේ නිල් පාට මේක ලයින් එකක් එනවා. ඒක මෙතන මේ විදිහට බලන්න පුළුවන්. ඒත් එක්කම තව මෙන්න මේ වගේ දුත් දෙපැත්තෙම අපිට බලන්න පුළුවන්. ඉතින් මේක මමත් අතර මුලින් හිතුවේ ඇම්බියන්ට් ලයිටින් වෙන කියලා. හැබැයි ඇම්බියන්ට් ලයිටින් නෙමෙයි. මේක මෙන්න මේ ඒරියා එකට මේ ඉන්ටිග්‍රේට් කරපු ලයිට් එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒක නෝමල් ලයිට්ස් තියෙන වෙලාවට නැහැ. හැබැයි අපි ඩෝර් එකක් ඕපන් කරාමත් මෙන්න මේ විදිහට ටක් ගාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මෙයාට ආපු හින්දා මේ කැබි හෝල්ඩර් එකත් මෙන්න මේ විදිහට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ වගේ කැබි හෝල්ඩර් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් හරි ඇත්තරම ලොකු දේවල් නෑ කතා කරන්න. ඊට අමතරව සන්රූෆ් එක හම්බෙලා තියෙනවා. මම එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරද්දිත් ඒක ගැන කතා කරා. ඉතින් ඊට අමතරව මට ඇත්තටම අමතක වෙච්ච දෙයක් මෙතන මේ ස්ටියරින් වීල් එකේ අපිට ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකෙන් හම්බෙලා තියෙන ඒකේ බොහොම සරල විදිහට අපිට අපේ දකුණු පැත්තෙන් අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක සහ වම් පැත්තෙන් අපිට මෙන්න මෙයාව කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. මෙන්න මෙයාට එනකොට මේ අපිට හම්බෙලා තියෙන්නේ මේ ඕනම Audi කම්පැනි එකෙන් ඉම්පෝට් කරන වාහනයක මේක මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් තමයි අපිට හම්බ වෙන්නේ. එහෙම නැතුව තව මේගොල්ලන්ගේ virtual cockpit කියලා එකක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් ඇඩ්වාන්ස්. ඇත්තම කිව්වොත් ඒගොල්ලන්ගේ මෙන්න මේ තියෙන ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට වඩා ඇඩ්වාන්ස් විදිහට මෙන්න මේ virtual cockpit එක අපිට බලන්න පුළුවන්. මම ඒකේ පුළුවන් වුණොත් වීඩියෝ එකක් අනිවාර්යෙන් මෙතනට දාන්නම්. ඉතින් ඒකෙන් අපිට සම්පූර්ණයෙන්ම ඩිජිටල් ස්ක්‍රීන් එකක් හම්බ වෙන්නේ. ඉතින් ඒකේ ඇතුලේ අපිට එහාට මෙහාට කරගන්න පුළුවන් මොන විදිහටද අපිට අවශ්‍ය වෙන දේවල් ටික විතරක් highlight වෙන විදිහට අනිත් ඒවා ටික disappear වෙන විදිහට ඒ විදිහට දාන්න පුළුවන්. ඊට අමතරව මෙයාගේ අපේ normal tachometer එක speedometer එක සහ මැද්දේ මෙන්න මේ වගේ display එකක් බලා ගන්න පුළුවන්. ඒකෙදිත් අපිට අවශ්‍ය කරන විදිහේ normal ඒවා ටික මෙයාගේම shortcuts ටිකක් මෙතනට අපිට ගන්න පුළුවන්. ඊට අමතරව ඒ වගේ බොහොම සරල විදිහට තමයි අනිකුත් හැමදේම බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒක ගැන කියන ගමන් අපි හැමම පිටිපස්ස seats වල පැනලා බලමු පිටිපස්ස seats මොන වගේද කියලා. ඉතින් පිටිපස්සේ seats වලට આવම ඉතින් අර compact crossover කියන එක ඉතින් ඇත්තටම පොඩ්ඩක් තේරෙනවා. වාට ලොකෝ ඉඩකඩ ප්‍රමාණයක් ඇත්තටම කිව්ව පිටිපස්සෙන් හම්බෙන්නේ නැහැ. හැබැයි මේ වෙලාවේ ඉස්සරහා seat එක ගොඩාක් දුරට පස්සට කරලා තින්නේ. හැබැයි ඒ වෙලත් මට සාමාන්‍ය leg room එකක් සහ headroom එකක් නම් හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ උපරිම comfortable riding position එකකට අපිට මේ හැකියාවක් තියෙනවා. හැබැයි පොඩ්ඩක් ඉස්සරහට සාපේක්ෂව ටිකක් පිටිපස්සේ නම් ටිකක් stiff seats ටිකක් comfortable අඩු seats තමයි අපිට බලාගෙන හම්බ වෙන්නේ. හැබැයි ඉතින් අපේ සාමාන්‍ය normal එදිනෙදා ජීවිතේ අපි දේවල් ගන්නකොට අපේ පවුලත් එක්ක යන්න සාමාන්‍යයෙන් අවුලක් නැති විදිහට වැඩේ කරගන්න පුළුවන් විදිහට දේවල් හම්බෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම grab handle එක, ඒ door handles, speakers පිටිපස්සට සාමාන්‍ය ප්‍රමාණයක උතරින් පේනවා වගේ door bin එකක් වගේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතනින් තවත් අපිට USB ports දෙකක් බලා ගන්න පුළුවන්. හැබැයි මෙන්න මෙතන පිටිපස්සෙන් මේක මොකක් හරි හේතුවකට පොඩි හම්ප් එකක් මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒ හින්දා මෙතන මැද යන එක්කෙනාට නම් එච්චරම සූටබල් නැහැ. හැබැයි අපිට ආම්රෙස්ට් මොකුත් හම්බෙන්නේ නැහැ. හැබැයි මේ හෙඩ්රෙස්ට් තුනක් හම්බෙනවා. ඒ කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් මෙතන 3 දෙනෙක්ට යන්න පුළුවන් වෙන විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ isofix points උත් අපිට බලන්න පුළුවන්. මේක ඇල්ල මෙහෙම ගලවලා මෙහෙම මෙතනට ක්ලික් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට අමතරව පිටිපස්සේ නම් එහෙම වැදගත් කියලා පෙන්වන්න දේවල් ඇත්තටම ලොකුවට නැහැ. පිටිපස්සේ මෙන්න මෙතන net එක තියෙන හින්දා අපිට මෙන්න මේ වගේ මොන හරි දෙයක් ටක් ගාලා මෙතනින් ගන්න පුළුවන් access එක හම්බෙලා තියෙනවා. ඉතින් ඔයිට වඩා දේවල් ඇත්තටම කිව්වොත් අපිට මේ වාහනේම ස්පෙෂලි කතා කරන දේවල් නැහැ. ඉතින් අපි මෙහෙමම වාහනේ driving experience එක කොහොමද කියලා දැන් බලන්න යමු. හරි අපි එහෙනම් drive test කරලා බලමු Audi Q2 එක මොන වගේද කියලා. ඉතින් මේ first impression එක මම අර ඔයගොල්ලන්ට කිව්වනේ 3 cylinder engine එකක් තියෙන පොඩි vibration එකක් තියෙනවා කියලා. හැබැයි මම දැන් ඉන්නේ සාමාන්‍ය 1100 වගේ RPM වල කිසිම වයිබ්‍රේෂන් එකක් ඇත්තටම කිව්වොත් අතොල්ට තේරෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේ ග්ලයිඩ් වෙනකොට එහෙම නැත්නම් මේ බිඳුවේ ඉඳන් යනකොට මෙන්න මේ වගේ ටක් ගාලා සෙන්සර්ස් ටික අරගෙන අපිට පොඩි හෙල්ප් එකක් දෙනවා ටක් ගාලා එකෙන් මැනුවර් කරගෙන එළියට එන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඊට පස්සේ මේ මුලින්ම තේරෙන දේ තමයි මේ හිතුවට වඩා ඇත්තටම මේ ස්මූත් ඒ කියන්නේ මේ ස්ටීරිංగ్ වීල් එක එහෙම සෑහෙන සොෆ්ට් විදිහට අපිට මැනුවර් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මේ ලොකුවට අර තද මම ඇත්තරම මේ එන්ට්‍රි ලෙවල් ක්‍රොස්ஓවර් එකක් විදිහට මීට වඩා ටිකක් ස්ටිෆ් ස්ටීරිං වීල් එකක් ටිකක් මීට වඩා ටිකක් අඩු ලක්ෂරි එකක් නැත්තම් කම්ෆර්ට් එකක් තමයි එක්ස්පෙක්ට් කරේ මේ වාහනෙන්. අර සීට්ස් වල තියෙන සීට්ස් අර ගොඩක් ප්ලෂ් නැහැ. නැත්තම් අර ගොඩක්ම සොෆ්ට් වගේ අපිට නැහැ. හැබැයි ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගත්තොත් එහෙම නිකන් සාමාන්‍යයෙන් ඇත්තටම කිව්වොත් මේ
එක්ස්පෙක්ට් කරාට වඩා අපි එක්ස්පෙක්ට් කරනවට වඩා හොඳ විදිහකට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ අර මං කිව්ව 1 ලීටර් එන්ජින් එකෙන් පව එකක් නෑ කියලා අපිට තේරෙන්නේ මේ හයියෙන් ලෑල්ලටම පාගල යනකොට ඇරෙන්නේ නැත්නම් අපි නෝමල් සාමාන්‍ය මේ වගේ වාහනකින් එක්ස්පෙක්ට් කරන විදිහට වාහනේ ඩ්‍රයිව් කරනකොට අපිට එහෙම ලොකු අපහසුතාවයක් හෝ අන්ඩර් පවර්ඩ් වගේ එහෙම කිසිම දෙයක් ඇත්තටම කිව්වොත් තේරෙන්නේ නැහැ. ඉතින් මට වයිට් වින් ස්ක්‍රීන් එකක් හම්බෙලා තිනවා. පවර් මිරර්ස් ඔක්කොමත් එක්ක ඒ ටික අපිට බලා ගන්න පුළුවන්. සන්රූෆ් එකක් තියෙනවා පිටිපස්ස යන කට්ටියට සහ අපේ යන එක්ස්පීරියන්ස් එක තව ටිකක් අප්ලිෆ්ට් කරන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඒ ඔක්කොමත් එක්ක ඕවරෝල් ඇවරේජ් කාර්ස් එක්ක බලනකොට ඇත්තටම ඉතින් අපිට වෙන්න ඕන දේ අවශ්‍ය විදිහට බොහොම ලස්සනට හම්බෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඊට අමතරව ඔයාට පොඩ්ඩක් හයියෙන් යන්න ඕන නම් ඔයාට ස්පෝර්ට් එකට දාන්න පුළුවන්. ස්පෝර්ට් එකට දාලා ඔයාට ඕන නම් පැඩල් ෂිෆ්ටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. පැඩල් ෂිෆ්ටර්ස් වලින් ඩවුන් ෂිෆ්ට් කරපු ගමන් ටක් ගාලා අර අවශ්‍ය විදිහට ළඟ ස්පීඩ්ස් වලදී පොඩ්ඩක් ඕවර්ටේක් කරගන්න ඒ වගේ දෙයකට අපිට පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ වගේ වාහනකින් සාමාන්‍යයෙන් රේස් පදින්න යන්නේ නැහැ නේ. ඉතින් සාමාන්‍ය විදිහකට අපිට ගැලපෙන විදිහේ පර්ෆෝමන්ස් එකක් නෝමල් විදිහට අපිට බලන්න පුළුවන්. ඉතින් 0 to 100 යන්න 9.9 seconds වගේ යනවා කියලා කියන්නේ ඉතින් සාමාන්‍ය ඇවරේජ් විදිහකට අපිට ඒක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වලවල් අරමේ වලින් දානකොට උනත් එහෙම ලොකුවටම ඇඟට අමාරුවක් කියලා මේ ඇත්තටම අපිට හම්බ වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය නෝමල් මේ වගේ යුරෝපියන් වාහනකින් එක්ස්පෙක්ට් කරන විදිහටම අපිට ඒක ඒ විදිහට බලන්න පුළුවන්. ඉතින් ආයෙත් ඔයාට එහෙම ගිහිල්ලා ඉවර වුණාම ආයෙත් සරල විදිහට නෝමල් කාර් එකක් ඩ්‍රයිව් කරන විදිහටම බොහොම කාම් විදිහට කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනේ මැනුවල් කරගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැන බොහොම සරලව කතා කරන්න තියෙන. ඊට අමතරව සේෆ්ටි පැත්තෙන් આવොත් එහෙම සාමාන්‍යයෙන් මෙයා අර කම්පැක්ට් ක්‍රොස්ஓවර් කියන ඒ කැටගරි එකේ තිබ්බ වුණාට අපිට එයාර් බෑග්ස් ටික ෆ්‍රන්ට් පැසෙන්ජර් ඩ්‍රයිවිං සහ පැසෙන්ජර් සයිඩ් එකට පිටිපස්ස කට්ටියට ඔක්කොටම එයාර් බෑග්ස් උත් අපිට ඒ විදිහට නෝමල් අපි වාහනේ මේ වගේ යුරෝපියන් වාහනකින් ස්ටෑන්ඩඩ් විදිහට බලා ගන්න පුළුවන් වෙන විදිහේ සේෆ්ටි ෆීචර්ස් ටික අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි මෙන්න මේ Audi Q2 එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ දවසක මේ වාහනයක් පර්චේස් කරනවා නම් ඒ දවසට ඕගොල්ලෝ දැනගන්න ඕන දේවල් ඔක්කොම වගේ අපි කතා කරන්න ඇති කියලා. ඉතින් වීඩියෝ ඉවර කරන්න කලින් ආයිත් මම බොහොම ආදරෙන් මතක් කරනවා Auto Partners Havelock car dealership එක. ඉතින් ඒගොල්ලෝගෙන් තමයි අපිට අද මේ මේ වාහනේ ගන්න හැකියාවක් හම්බ වුණේ. ඉතින් මේගොල්ලෝ මෙන්න මේ වගේ වාහන අපිට දෙන හින්දා තමයි අපිට මෙන්න මේ වගේ වීඩියෝස් ඕගොල්ලෝ ඉස්සරහට අරගෙන ඇවිල්ලා ඕගොල්ලෝගේ බයින් ජර්නි එක තවත් සිම්ප්ලිෆයි කරගන්න පුළුවන් වෙන විදියට ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙන. ඉතින් මම ඒගොල්ලෝගේ contact details පල්ලෙන් දාන්නම්. ඕගොල්ලෝගේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම ඊළඟ වාහනේ පර්චේස් කරද්දී ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙන්න පුළුවන්. බොහොම හොඳ තැනක් තමයි Auto Partners Havelock කියලා කියන්නේ. ඉතින් ඒක ගැන කියන ගමන් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි next week එකකින් හම්බෙමු. ඉතින් සුපුරුදු විදියට මේ ඔයගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම නිපුල් දෙමින්ද